आयुष बहु वेवा श्रीलंका अभी बालन योगे लंका हाँ पिटर अड़ी ना अभी बालन हेम के नैक्टन दवास हतक अटक इतर पोडी निहंडता पास आप वीडियो क्लिप गेन हितवा थिंग हेम के नैक्टन प्रार्थना करना मे पहुगे काल सीमा तिबुनु कोरोना क्वारंटाइन समय तेक गुड़ाई जनजीवते अडाल तिबुना थिंक आप यथात पत्ला तेक्म अभी तीन अपे वेड पटंगण के विनस्विधि अर अभी हेमदामत वगे विनस्विधि अलुत वेडगी सामान्य खाताव हेम गहनीय की हूं चरते अभी दकी लद बोलंद सिहिन सिरुरति हिर्वीलमायण आस बोणिकेक्कगे केल्लेक्टने नेद अभी सामान्य लंकावे गहनु चरिते दकिन्नी गहनु चरिते कियवेन्नी ए विधियट इतिंग अर यूट्यूब कारयन अतर यूट्यूब वीरयन होयन वेलावक अभी कांतावन अतर वीरे किला हंदुन्वन्न पुलुवन् एहेम नैत्तम् तमन्गे ऐंग गैन वैडिपुर हितन कनेक्क एक कथावक् करन्न हितुना मम हितन ऐगे जीविते लोकु कथावक् तियेनवा ओगोल्लन् एक बेदा गन्न ए वगेम कोहमद सौख्य संपन्न जीवत्न्े मैं कांतावक्यन नमट हरिम वटिनाकम दिन्नी कोहमद कियन कारणावगन कथाकरण तम अदावे अभी तक इन विशेष के समट में आव दखल अति अद फस्ट टाइम दखिन पुलवा जूलिया आईबोवन दिंग अद इसम ओयागे लाइफ स्टोरी कथाकरण कल ओया कौद अभी बलंगीन कटिड़की जूलिया अतर ओया कौद मम एवील जूलिया रायगम भंडार के मम एवील क्रीडिकावा मगे क्रीडावे वील पवर लिफ्टिंग समरकाय दी मट वायस वीसी देखाई प्रदेश अभी तक मैं वीडियो के एंड खाली कथा करें वाकि पवर लिफ्ट सह पवर लिफ्टिंग के वचने कपिते कथा करा अत्र जूलिया मुखद पवर लिफ्टिंग के लिए पवर लिफ्टिंग कियाने अभी फिटनेस फील्ड गोते क्या फिट कायवर्धन ओय ए अंशें कथा करो पवर लिफ्टिंग कियाने बरई सिलीम बरई सिलीम कि एक तीनों वेट लिफ्टिंग पवर लिफ्टिंग किला देखा मम आया तो पवर लिफ्टिंग कियान गाने ठीक है पवर लिफ्टिंग कियाने एक एसवीम तुना ही तीन क्या स्कॉट बेंच डेड लिफ्ट किला एसवीम तुना एक अटा तो मैं अभी ट्रेनिंग कराने सह एक मूलिक मैं वीडियो के बालन गुड़ा करते हित ही देंगे अभी मैं वीडियो के खाता कराने मुका ज्ञान सह जूलिया के खाऊ देखने के पड़ी आइडिया का कहने थी मैं वीडियो को गला दिगड़ में बालन है विशेष में एग हदा करने मैंने तंग वर्कआउट क्या मैंने तंग जिम में अन्न बला पुरुत्ती बड़ टिका अड़ू कर बला जीवित मोटिवेशन का ओने नम मैं वीडियो के अवसर में बलन के लिए करना जूलिया जीवित वेडिपुर आसदे मुका टाइम पास सह अर निकांग अर निकांग ट्रेन कर मगे काले अर अपते आने का वाला कहना तो मैं अरे जिम में कर गई एक मम हित मट मेवागे अंश इन पुलवांग वे क्या क्या मेवागे मार्गे मेवागे पारगट इन पुलवांग वे क्या मैं हितुना कब जिम में गट एडिट मैंने जिम अन्न मुखर विशेष हेतु तीन आप जीवित आप एक पति वाले वेटे विविध तीर निशाने समहार वीट अभी डॉक्टर के नैक् पड़ी कल तिब आ सवा ड्रीम में का जूलियट हदा गो पवर लिफ्ट के नैक्नो क्या मे मेक मे असनी पे हेदने को असनी पे हेदने मांगिता क्या ओवागे डॉक्टर के नैक् डॉक्टर यागे लभीम मत ती मगे लभीम मांगिता पवर लिफ्ट के नैक्न सह मे अंश अन्न वेना मगे कि मगे मार्गे मेक वेना मंदन एक सहयोगी
අර ඔයා කිව්වා වගේ අර ඔයා මුලින්ම කිව්වා වගේ අර බෝනික් එක වගේ හදන්න හැමනේ දැන් සාමාන්‍යයෙන් හැම අම්මා තාත්තම එහෙමනේ නේ ඒ වුණාට මගේ අම්මා තාත්තා ඇත්තටම මං හිතන්නේ ඒගොල්ලන්ට හොඳ මොලයක් තියෙනවා ඒගොල්ලෝ තේරුම් අරන් තියෙනවා මං ගැන මට ලොකු සහයෝගයක් වෙනවා මං ඒකට ගොඩක් ස්තුතිවන්ත වෙනවා ඒගොල්ලන්ට දැන් සාමාන්‍යයෙන් ලංකාවේ අපි ගෑනු ළමයි දකින්නේ ඇත්තටම අපි කලින් කිව්වා වගේ විදිහට තමයි දැන් මෙතනදී ජූලියා වෙනස් වෙන්නේ මොන දෙයින්ද වෙනස් වෙන්නේ මේකයි මම මගේ මගේ එක මතයක් තමයි මට ඕනේ හැම වෙලේම වෙනස් විදිහට හිතන්න සහ මම දන්නේ ඒක මගේ එදා පටන්ම තියෙන දෙයක් මම ස්කෝලේ දිනුනොත් මම ගොඩාක් උත්සාහ කරේ හැමෝම අර ගෑන් එකේ ඉන්නවට වඩා හැමෝම එකතු වෙලා අර එහෙම ඉන්නවට වඩා මම ගොඩක් වෙනස් විදිහට හිතන්න කැමතියි මම කැමති අර හැමෝම යන විදිහට නැතුව පොඩ්ඩක් වෙනස් කරලා මගේ ජීවිතේ ගෙවාගෙන යන්න මම කැමතියි එතකොට අර මගේ ජීවිතේ අර කිසිම බෝරින් නැහැ මම හැම තප්පරෙම මගේ ජීවිතේ මම විඳිනවා මේ ජූලියා මේ වෙනකොට මම දන්නේ නැහැ ආදරවන්තයෙක් ඉන්නවද නැද්ද කියලා ඉන්නවා නම් ආදරවන්තයෙක් කැමතිද මේ මේ යන විදිහට මට එහෙම ආදරවන්තෙක් ඇයි එහෙම නැත්තේ ඒක ලොකු ප්‍රශ්නයක් එහෙම නැත්තේ මේකයි ආදරය කියනවාට මොකද හිතෙන්නේ කොහොමද දැනෙන්නේ ආදරය කියන්නේ ආදරය කියන්නේ ජීවත් වෙන්න ඕනම කරන සාධකයක් මිනිසුන්ට අනිවාර්යයෙන්ම ඕන කරන සාධකයක් තමයි ආදරය කියන්නේ ඉතින් ආදරය කියන්නේ හැම වෙලෙම අර ප්‍රේමවන්තයෙක් ඉන්නවා කියන්නේ බොයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඉඳලා අර එහෙම ඒ දේ නෙවෙයි මං හිතන්නේ ආදරය කියන්නේ පුළුවන් තරම් අපි ලබා ගන්නවට වඩා දෙන්න ඕනේ එතනින් අපිට සතුටක් තියෙනවා කියන්නේ ලබා ගන්නවට වඩා අනිත් දේ තමයි ආදරේ ඇති වෙන්නේ කෙනෙක් අපි දකින ලෞකික දෙයින් නෙවෙයි කියන්නේ දැන් වර්තමානයේ දැන් මේ සියවසේ වෙද්දී ලංකාවේ නෙමෙයි ලෝක හැමතැනම මිනිස්සු ලෞකිකත්වයට කියන්නේ තියෙන දේවල් ඉඩම් යානවාන ඔය ඒවටනේ සමහර ආදරේ බැඳෙන්නේ සල්ලි ලස්සන ඒ මත තමයි ආදරේ කියන දේ බැඳෙන්නේ නමුත් මගේ මතේ ආදරය කියන්නේ ආදරේ ඇති වෙන්න ඕනේ ගරු කිරීම තුළ කෙයාරින් සහ දයාව කරුණාව සහ එකිනෙකා තේරුම් ගන්න පුළුවන් තැන තමයි ආදරේ ඇති වෙන්නේ ඉතින් ඒක මත මං හිතන්නේ ආදරේ මම ගොඩක් උත්සාහ කරන්නේ මම ලබා ගන්නවට මම ආදරේ දෙන්න තමයි ගොඩක් උත්සාහ කරන්නේ ඒ කියන්නේ දැන් ඔයාගේ ආදරේ ගන්න කවුරුත් නැද්ද ගන්න නෙවෙයි මං කියන්නේ මට ලැබෙන්නේ නැහැ නමුත් මම ඒක දෙනවා. එතනින් මට සතුටක් තියෙනවා. ඉතින් මට ඕනෙම නැහැ. ඒ කියන්නේ අපිට ලැබුණත් නැතත් අපිට කෙනෙක්ට දෙන්න පුළුවන් නම් අන්න ඒක තමයි එතන තමයි වටිනාකම තියෙන්නේ. ඒක තමයි ආදරය කියන්නේ. ආදරය කියන්නේ ඒකට. හරි. දැන් ලංකාවේ ඉන්න ගෑනු ළමයි එක ගත්තට පස්සේ සමහරු දැන් ඔයාගේ ඉන්න යාළුවෝ අතරේ ඔයා ප්‍රසිද්ධ මොන විදියටද? එකක් දඟකාර, කටකාර එහෙමද නැත්නම් පාඩුවේ සයිලන්ට් එකකින් චරිතයක්ද නැත්නම් ඇඟත් එක්ක නිතරම යකඩත් එක්ක මාසෙක කෙනෙක් විදියටද? ඔයාට ඉන්න වැඩිපුරම ගෑනු යාළුවෝද පිරිමි යාළුවෝද? මට ඇත්තටම යාළුවෝ නෑ. ඒ කියන්නේ මම එහෙම ළඟින්ම ආශ්‍රය කරන මට යාළුවෝ නෑ. හැම වෙලෙම කතා කරන්න මට යාළුවෝ නෑ. නමුත් මම හැමෝ එක්කම යාළුවයි. මට තරහකාරයෝ කවුරුත් නෑ ඇත්තටම. මම හැමෝ එක්කම යාළුවයි. මට එහෙම මේ අර විශේෂ කෙනෙක් නැහැ. නමුත් මම ගොඩක් මේ හැමෝම අතර කෙනෙක්. මේකයි අර කියන්නේ හැමෝම හිතන්නේ මනේ චන්ඩියෙක් අර ඒ ගණීර තමයි මම දාලා තින්නේ හැමෝම. ඇත්තටම කොල්ල මොකුත් කියන්නේ නැහැ. කොල්ල මොකුත් කියන්නේ නැහැ. කොල්ලවට මොකක් කියන්නේ නැහැ සමහර ළඟින් යන්නෙත් නැහැ සමහර කරවට මේ චණ්ඩියද නැහැ නේ නෑ මං එහෙම චණ්ඩියෙක් නෙවෙයි හැබැයි අවශ්‍ය වෙලාවට මං චණ්ඩියෙක් වෙනවා ඕන වෙලාවට ඕන තැනදී ඕන විදියට ඉන්නවා මේ අපි දැක්ක මේ ටැටූස් කීපයක් තියෙනවා අතේ මෙතන එකක් තියෙනවා ටැටූස් පළවෙනි ටැටූ එක මොකද්ද පළවෙනි ටැටූ එක ඇවිල්ලා මේක ජීසස් කියලා ගහපු එක ටැටූ ගැන මොකද හිතන්නේ අයියෝ ටැටූ ගන්න හිතුවේ ෆැෂන් එකටද නැත්නම් මොකක් හරි වෙන ටැටූස් කියන්නේ මෙහෙමයි ඒක ඇවිල්ලා අර කලාවක් කියන්නේ දැන් අර අපි ඉස්සර සංස්කෘතිය ගත්ත දින මිනිස්සු අර ටැටූස් ගහලා තියන අය මේ අර කිව්වේ මේ කියන්නේ අපරාධ කරලා තියන අය අර ඒගොල්ලන් හඳුනා ගන්න තමයි අර පච්ච කියන ජාතිය ඇඟේ මේවා කරලා තින් කියලා ඒ ඇවිල්ලා ලංකාවේ අර ලංකාවේ සා ලෝකේ එහෙම දැන් ඒක කලාවක් වෙලා තියෙනවා ඉතින් මං ආසයි ටැටූස් වලට ජූලියාගේ ටැටූස් කීයක් තියෙනවද ටැටූස් දැන්ට හතරක් තියෙනවා හතරක් තියෙනවා මේ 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 මොකද්ද මේ ටැටූ එක මේකේ මේකේ ජෙලිෆිෂ් කෙනෙක් ඉන්නේ මෙතන ටයිගර් කෙනෙක් ඉන්නවා ෆ්ලව එකක් තියෙනවා මගේ මෙතන තව ඕල් ක්ලොක් එකක් තියෙනවා වටේ එක ටැටූ එකක් ගැහුවට පස්සේ ඊළඟ ටැටූ එක ගහන්න ආසා හිතනවාද අපි ගොඩක් දකිනවා තමයි සමහරුන්ගේ එක ටැටූ එකකින් පටන් අරගෙන මුළු ඇඟේම ටැටූ කරනවා ඒක මොකද්ද ඒ ට්‍රෙන්ඩ් එකක්ද ඒක සමහරක් විට ඒගොල්ලෝ ඇඩික්ට් වෙනවා සහ සමහරක් විට කැමැත්ත මත එහෙම වෙන්නේ නැති සමහර කයක එක එක ජීවිත තේරුම ඒගොල්ලන්ගේ ජීවිතයට බලපාන ඒවත් එක්ක ඒගොල්ලෝ
කැමැත්ත මත කැමැත්ත මත දැන් ජූලියා අපේ ලංකාව වගේ රටක සංස්කෘතියත් එක්ක බැඳිලා තියෙන විවිධ වූ චාරිත්‍ර වාරිත්‍ර සිරිත් විරිත් එක්ක තියෙන රටක ගොඩක් සිංහල බෞද්ධ කියනවා මේ මේ වගේ දේවල් එක්කනේ යන්නේ හිතුනේ නැද්ද සාම්ප්‍රදායික ගැහැණු චරිතයෙන් වෙනස් වෙනකොට ට්‍රෙඩ් එකක් වෙයි එහෙම නැත්නම් මිනිස්සු මොන වගේ දේවල් මට කියයිද දන්නේ එහෙම කියලා හිතුනේ නැද්ද මගේ කියන්නේ මගේ ලයිෆ් ස්ටයිල් එකත් එක්ක ඉතින් අර ටැටූස් ඒව මේව ඔක්කොම අර මං ආසාවට කරපු දේවල් ඉතින් ඒක මං හිතන්නේ සමාජයට කරදරයක් වෙයි කියලා සමාජයට ලොකු වැරද්දක් වෙයි කියලා මං හිතන්නේ නැහැ කියන්නේ ටැටූ එකක් ගැහුවා කියලා ඒක ඒකේ වරදක් මං දකින්නේ නැහැ ඒක මිනිසු මම විතරක් නෙවෙයි කරන්නේ ලෝකේ ඕන තරම් අය කියන්නේ ඒක ඇවිල්ලා කලාවක් ටැටූ කියන්නේ කලාවක් ඒක දැන් අවු කම්පිටිෂන්ස් තියෙනවා ඉතින් think ඒකේ වරදක් මං දකින්නේ නැහැ ඉතින් මිනිසු විවිධාකාරයි මිනිසු එක එක දේවල් හිතන අපිට බෑ මිනිසු හිතන දේ වෙනස් කරන්න එහෙම වෙනස් කරන්න පුළුවන් නම් ඉතින් කරන්න බැරි දෙයක් නැහැ ජූලියා මේ ඊළඟ ප්‍රශ්නේ තමයි දැන් ගෑල් ළමයි ගොඩක් මේ වීඩියෝ එක සමහරට බලනවා ඇති අපි ඒගොල්ලන්ට කියමු කොහොමද ජිම් එකකට ගියාටම විතරක් අපිට ඇඟ හදාගන්න බෑනේ ෆිට්නස් හදාගන්න බෑ එක දෙයක් කරනවා ඒ දේ දිගටම කරන්න ඕන. ඔයාලට කොහොමද මේ ගට් එක ආවේ ඇඟට ජිම් එක දිගටම යන්න ඕනේ දිගටම සෙල්ලම් කරන්න ඕනේ මම මේ මේ ටාගට් එකට යනවා කියලා. මෙහෙමයි ජිම් අපි සාමාන්‍ය දෙයක් කරනකොට අපි ඒක අර ફોකස් එකෙන් කරනවා නම් අපිට පුළුවන් ඒකේ ඔබටම යන්න. ඉතින් අර මගේ එක මතයක් තමයි මම සාමාන්‍ය දෙයක් පටන් ගත්තොත් මම නවත්තන්නේ නැහැ මම දිගටම කරනවා මේක. මට ඒකේ ලොකු ප්‍රතිඵලයක් දකින්න පුළුවන් තැනට එනකම් මම කරනවා ඉතින් ඒක හින්දම වෙන්න ඇති දැන් අවුරුදු 6ක් මම ප්‍රතිගර ට්‍රේන් කරා අවුරුදු 6ක් 6ක් ට්‍රේන් කරා අවුරුදු 6 ඇතුළත මගින් නතර කරන්න ඕනි කියලා හිතිච්ච තැන් නැද්ද හිතිච්ච තැන් අනන්තවත් තියෙනවා ජීවිතේ මට අර එපා වෙච්ච තැන් තියෙනවා මට වෙන ප්‍රශ්නත් එක්ක පෞද්ගලික ප්‍රශ්නයි එතකොට අර හැමදේම එපා වෙන තැන් තියෙනවා නමුත් මගේ මං උත්සාහ කරේ හැම වෙලෙම හැමදේම අල්ලගෙන තියාගෙන කොහොම හරි ඉස්සරහට යනවා කියන එක තමයි මං හිතේ තියෙන්නේ. ඒක මට ඉතින් ඒව අතෑරුන්නේ නැහැ. මගේ ක්‍රීඩාව අතෑරුන්නේ නැහැ. මං ඉස්සරහටම යනවා කියලා දැන්ටත් මං හිතන් ඉන්නේ මං කොහොම හරි මේ ක්‍රීඩාවෙන් ඉස්සරහට යනවා කියන එක. තාමත් මං ක්‍රීඩාවේ මුල ඉන්නේ. අවුරුදු 6ක් වුණත් මං තාම ඉන්නේ මුල. තාම පටන් ගන්න ඉන්නේ. මං තාම දන්නේ නැති ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඉගෙනගෙන යනවා ඒව ඉස්සරහටම. රයිට්. මේ වෙනකොට ජූලියාගේ ජොබ් එක මම ජොබ් එකක් කරනවද එහෙම නැත්නම් කොහේ හරි පෞද්ගලිකව මම මට ෆාම් එකක් තියෙනවා. කැනි විතර මේවා කරන මට පොඩි ෆාම් එකක් තියෙනවා. ඊට අමතරව මම පර්සනල් ට්‍රේනින් කරනවා. ජිම් එකේ ඉතින් සහය ගැන ඉගෙන ගන්නවා. ඒක තමයි ඉතින්. ඒ දේවල් එක ඉස්සරහට යනවා. දැන් මේ ජිම් එකට යන අතරමඟදී එහෙම නැත්නම් ජිම් එකේ ඉන්නකොට පිරිමි ළමයින් ගේ නිකන් අනවශ්‍ය යෝජනා අවිල්ල නැද්ද? ක්‍රීඩාවට හැමෝම දන්නවා මගේ ජිම් එකේ අය දන්නවා මම ට්‍රේන් කරන විදිය ඇවිල්ලා ජිම් එකේ ඉතින් ඒ වගේ දේවල් පැත්තකින් තියෙන මම පොඩක් ක්‍රීඩාවෙන් තමයි දැන් මට යන්න ඕන ඉස්සරහට ඉතින් ක්‍රීඩාවෙන් ඔව් මගේ සම්පූර්ණ ફોකස් එක මම ක්‍රීඩාවට තමයි දීලා අනිත් හැම දෙයක්ම පැත්තකට දාලා මේ දැන් සමහරුන්ට හිතන්න පුළුවන් මේ සල්ලි තිබ්බොත් විතරයි අපිට ඇඟ හදා ගන්න පුළුවන් සල්ලි තිබ්බොත් විතරයි ජිම් එකට යන්න පුළුවන් මේ අපිට කොහෙන්ද එහෙම දෙයක් කියලා ඒ කියන්නේ මේ මේ මේකට ඉස්සරහට යන්න එහෙම නැත්නම් වර්කවුට් කරන්න එහෙම නැත්නම් අපි කලින් කිව්වා වගේ පවර් ලිෆ්ටර් කෙනෙක් වෙන්න බේසිකලි මොනවද ඕනේ ඕන දේවල් මොනවද ඔයා මුලින්ම කිව්වාර සල්ලි ඕනේ ඒක ගැන මම පොඩ්ඩක් කතා කරන්න හදනවා කියන්නේ ඕනම පරතරයක පැලැන්තියක අයට පුළුවන් ද මේ ක්‍රීඩාවේ දෙන්න ඔව් අනිවාර්යෙන්ම එහෙම එකක් නැහැ මගේ දැන් අවුරුදු 6ට මට සමහරක් දවස් වලට මට ඇත්තටම සල්ලි නැති දවස් තිබුණා මම ඒක කියන්න බය වෙන්නේ නැහැ ඉතින් ලැජ්ජ වෙන්නේ නැහැ මොකද අපි හැමෝම එන ගමන් සල්ලි අරන් ආපුවා නෙවෙයිනේ ඉතින් ඒ කාලවල වල මම පුළුවන් තරම් කියන්නේ මගේ මහන්සියෙන් මම යා මුදලක් හොයලා මගේ ක්‍රීඩාව වෙනුවෙන් මම ඉස්සරහට යන්න ගොඩක් මහන්සි වුණා ඉතින් ඒ එදා මට ඒක එතනදී මට මගේ ක්‍රීඩාව අතාරින්න තිබුණා දැන් ඔයා කියපු ප්‍රශ්නෙත් එක්ක ඒක ඒ පොයින්ට් එකට ගියා නම් නමුත් මම ඒක කවදාවත් අතෑරියේ නැහැ මගේ
කියන්නේ සල්ලිම නෙවෙයි ක්‍රීඩාවට කැපවීම තමයි තියෙන්නේ සල්ලි වලට වඩා කැපවීම තමයි තියෙන්නේ ඕනම මම දැකලා තියෙනවා ගොඩක් දුෂ්කර පළාත්වල ගොඩක් මේ ක්‍රීඩක ක්‍රීඩිකාවු ඉන්නවා ඒගොල්ලෝ පුළුවන් තරම් උත්සාහ කරනවා ඉස්සරහට යන මම හිතනවා රජෙන් අපිට සහයෝගයක් ලැබෙයි කියලා ඕනම කෙනෙක්ට දැන් ජිම් එකට ගියාට විතරක් අපිට ඇඟ හදා ගන්න බෑනේ මීල් ප්ලෑන් එකක් තියෙන්න ඕනේ ඉතින් මේ ජූලියාගේ ආහාර රටාවේ මොකද්ද තියෙන විශේෂත්වය ආහාර රටාවේ විශේෂත්වය කියන්නේ මම පවර් ලිෆ්ට් කෙනෙක් මම මුලින්ම කියන්න ඕනේ ඒක පවර් ලිෆ්ට් කෙනෙක් මම බොඩි බිල්ඩින් කරන්නේ නැහැ දැන් මේ මගේ ආහාර රටාව අනුව මම ගොඩක් කැලරිස් ලෝඩ් කරන්න ඕනේ මගේ කියන්නේ අපි සයන්ස් පැත්තෙන් කතා කරොත් මම ගොඩක් කැලරිස් ලෝඩ් කරන්න ඕනේ මේ අර අපේ ශක්තිය සහ ද්‍රව්‍ය මේ වැඩි කරගන්න අපි කෑම කියන්නේ කෑම අනිවාර්යම අත්‍යවශ්‍යයි කාබෝහයිඩ්‍රේට් තියෙන ඔක්කොම දේවල් අපිට අත්‍යවශ්‍යයි ඉතින් මේ මගේ ආහාර වේල ගත්තොත් කැලරිස් ටිකක් වැඩි ප්‍රෝටීන් ඒ ඔක්කොම අර නිකන් වෙන අයට වඩා මම ටිකක් කෑම වැඩිපුර ගන්නවා දැන් අපි බොඩි බිල්ඩින් ගැන කතා කරොත් ආහාර වේලක් ඒකේ ඇත්තටම කිව්වොත් බොඩි බිල්ඩින් කරනවා නම් ඒකේ ටිකක් අපි ප්ලෑන් එකකට යන්න ඕනේ ඒකේ ගොඩක් ප්‍රෝටීන් ලෝඩ් කරන්න ඕනේ ඒක ලොකු ලොකු පැත්තක් ඒක කතා කරන්න ගියොත් මේ වෙලාව මදි වෙනවා දැන් අපි දකිනවා මේ ඉන්ස්ටග්‍රෑම් ඉන්න කට්ටියට ජූලියාගේ ඉන්ස්ටග්‍රෑම් පේජ් එක බලන්න පුළුවන් කොහොමද තින් ජූලියා ඔෆිෂියල් ගම යට ලින්ක් එක දාන්න මේ මුල් අවදියේ ෆොටෝස් ටික සාමාන්‍යයෙන් සිහින් සිරුර ඇති ලස්සන ගෑල් නමෙක් වගේ ඉන්නවා දැන් මේ වර්තමානයේ ගත්තට පස්සේ නිකක් පිරිමි ලුක් එකක් ඇවිල්ලා දෙනවා එහෙම තමත් නෙමෙයි නමුත් තියෙනවා යම් යම් ෆොටෝස් වල ඉතින් මේක මේ බාහිරින් දකින ලුක් එකද නැත්නම් අභ්‍යන්තරිකව මොකුත් වෙනස් වීමක් වෙලාද නැහැ නේද නෑ අභ්‍යන්තරේ මොකුත් වෙනසක් නැහැ මං මේ ඉන්න කාන්තා චරිතේම තමයි ඉන්නේ ඒක අර මෙහෙමයි කාය වර්ධනය සහ පවර් ලිෆ්ටිං ඔය හැත්ත ගත්තම ඉතින් මාසපේශී වර්ධනයක් වෙනවා ඉතින් ඒක අර කෙනෙක්ට ගියන් පුළුවන් ආ දැන් කොල්ලෙක් වෙලා වගේ අර මට ගොඩක් කට්ටිය එහෙම කියලා දෙනවා ඉතින් ඉතින් මිනිස්සුන්ට දැන් අර තාම මගේ ක්‍රීඩාවනිය මැජික් එකක් වගේ ඒගොල්ලෝ තාම අර කිසිම අයිඩියා එකක් නැහැ මගේ ක්‍රීඩාව ගැන ඉතින් මේ දැන් ඇඳුම් තෝරනකොට ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද එක එක දැන් සාමාන්‍ය කැලණම එක්ක ඇඳුම් තෝරනකොට ලේසියිනේ ජූලියට ඇඳුම් තෝරනකොට කොහොමද සයිසස් එහෙම හොයාගන්න අමාරු නැද්ද සයිසස් අමාරුයි කියන්නේ මගේ මේ ෂෝල්ඩර්ස් ටිකක් ලොකුයි ඉතින් අර මෙහෙම් පොඩ්ඩක් පොඩි එතකොට මේ ටිකක් අමාරුයි ඇඳුම් තෝරන්න ඒ වුණාටි ෂේප් මං ඇඳුම් අරගෙන හදා ගන්නවා ඉතින් මට මේව තමයි කරන්න වෙන්නේ නේ මේව තමයි කරන්න මට විතරක් නෙමෙයි ගොඩක්ම කාය වර්ධනේ නියැලෙන අය ඉතින් එහෙම තමයි මේව තමයි කරන්නේ ගොඩක් රයිට් දැන් මේ වීඩියෝ එක බලන් ඉන්න ඕගොල්ලන්ට කියන්න ඕනේ කාන්තාවන් ජිම් එකට යනවා කියන එක ලංකාවේ මැජික් එකක් නෙවෙයි ඇත්තටම ගොඩක් පිරිමි ආසයි කොල්ලෝ ආසයි තමන්ගේ කෙල්ල එහෙම නැත්නම් වයිෆ් ලස්සනට ඉන්නවට නේ ඉතින් ඒ නිසා ඉඳලා හිටලා නෙමෙයි අඩුම තරමේ සතියේ දවස් 4ක් 5ක්වත් ජිම් එකට යන්න නේද ගිහිල්ලා මේ වගේ ඇඟ හදා ගන්න අතරතුරේ මේ හදවතත් පිරිසුදු කරගන්න මේ ප්‍රශ්නයක් තියෙනවා සැලුන් එකක් දාන්න එහෙම අයිඩියා එකක් නැන්නේ නේ නෑ මම ඒ පැත්තෙන් නෑ සැලුන් පැත්තෙන් නෑ මගේ සැලුන් පැත්තෙන් නෑ ඒ වගේ මම එහෙම කරන්නෙත් නෑ අර මේ කොණ්ඩේ පොඩක් අර නිකන් මේ කලර් කරා ඉච්චර තමයි නේද මම ඒක ඇහුවේ සමහරු සැලුන් දාලා ඊට පස්සේ ජිම් යනවනේ ඒක ප්‍රශ්න වෙන්න පුළුවන් නේ ඒක ඇත්තටම ජිම් එකේ වරදක් නෙමෙයි ඒකේ පුද්ගලයාගේ වරද එයා හින්දා සැලොන් එකයි ජිම් එකයි තමයි දැන් අර බැනුම් අහන්නේ ඔව් ඇත්තටම ඒක ඇවිල්ලා මේ කෙනාගේ වරද එයාගේ ඇඟීම් සහ එයාගේ මෙතන තියෙන වරද එයා මෙතන පාවිච්චි කරේ නැහැ හරියට ඒකයි ප්‍රශ්න උනේ ඒකයි උනේ මම දැන් ටික වෙලාවක් අපි කතා කරා වීඩියෝ එකේ එන්ඩ් එකට අවිල්ල තියෙනවා අවසානයට කලින් ප්‍රශ්නයක් තියෙනවා අහන්න මේ ප්‍රශ්නේ දැන් බලන් ඉන්න අපේ කොල්ලෝ ටිකටත් ඇති නේද ජූලියාට පෙම්වතෙක් නැහනේ මේ වෙනකොට මගේ පෙම්වතා මේ විදිහේ කෙනෙක් වෙන්න ඕන කියලා පොඩි චිත්‍රයක් තියෙනවා එහෙම නැත්නම් බලන් ඉන්න අයට ඔන්න ඇබෑරතුවක් තියෙනවා ඇප්ලයි කරන්න පුළුවන් මොන විදිහේ පෙම්වතෙක්ටද කැමති ආදරය කරන්න ඒක ඒ විශ්ය ගැන කතා කරොත් ඇත්තටම මේ මට කිසිම අයිඩියා එකක් නැහැ තාම නමුත් මං කැමති මගේ ක්‍රීඩාවෙම කෙනෙක් කියන්නේ ඒතකොට මට තොට සහයෝගයක් නේද කියන්නේ ඇඟ විතරක් නෙමෙයි ඇත්තටම මානසිකවත් ශක්තිමත් කෙනෙක් කියන්නේ ඇඟත් හැඩ වෙලා හිතත් හැඩ වෙන්න ඕන මාව තේරුම් ගන්න පුළුවන් කෙනෙක් මම ඉතින් හොඳයි ගොඩක් වෙන්න ඕනේ කෙනෙක්ගේ කියන්නේ අනික් කෙනාගේ කැමැති අකමැති දේවල් වලට ගරු කරන්න පුළුවන් නම් අන්න
ඒක තමයි වැදගත්ම දේ. කෙයාරින් කියන්නේ. කෙයාරින් සහ ගරු කිරීම. හරි. ඕක තමයි කෙටිම කතාව. මේ chance එක තියෙනවා apply කරනවා. හරි. එහෙනම් ජූලියා මේ අපි වීඩියෝ එක end කරමු. අපි හිතමු මේකට එන comments එක අපි ඊළඟ episode එකත් අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා මේ workout ගැන. එහෙම නැත්නම් ඇඟ හදාගන්නේ කොහොමද? බඩ අඩු කරගන්නේ කොහොමද? නැත්නම් power lift කෙනෙක් වෙන්නේ කොහොමද? සහ කාන්තාවන්ට වටින ජීවිතේ සමහරු හිතන් ඉන්නවා කාන්තාවක් කියලා කියන්නේ කුස්සියට වෙලා උය උය ඉන්න කෙනෙක් කියලා. එහෙම නැත්නම් පිරිමියාට ගරු කරගෙන පිරිමියා වෙනුවෙන් ඉන්න කෙනෙක් කියලා. එහෙම නෙවෙයි කාන්තාව කියලා කියන්නේ හැම දෙයකින්ම පරිපූර්ණ වෙච්ච චරිතයකට. ඉතින් පීතෘ මූලික සමාජයක මාතෘ ස්වයට මූලිකත්වයේ දෙන සමාජයක් වෙනුවෙන් තමයි අපි මේ කතාබහ කරගෙන ආවේ. මේ කතාබහ ඇතුළත ඔබට තරක විතරක ගොඩනගන්න පුළුවන් ඔබේ අදහස් උදහස් යෝජනා චෝදනා දක්වන්න පුළුවන්. ඒකට අපි කැමති. පහල තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් තියන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාලට මොනවාරි අදහසක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න, ලයික් කරන්න පුළුවන්, ෂෙයා කරන්න පුළුවන්. ජූලියා ඔයාට thank you very much අපිත් එක්ක අද කතාවට එකතු වුණාට. මේ අන්තිමටම කියන්න තියෙනවා නම් දෙයක් මොනවද කියන්න තියෙන්නේ? අන්තිමට මට කියන්න තියෙන ඇත්තටම ගොඩක් ස්තුතියි මට මෙතනට ආරාධනා කරාට. මට ගොඩක් අර කියන්න හිතේ තිබ්බ දේවල් මට කියන්න අවස්ථාව දුන්නාට ගොඩක් ස්තුතියි. ඉතින් අන්තිමට කියන්න තියෙන්නේ අපේ ලංකාවේ මගේ ක්‍රීඩාව මීට වඩා තව දියුණු වෙලා ඉස්සරහට යනවා නම් සහ මගේ ක්‍රීඩාවට ගරු කරන්න පුළුවන් නම් අනිත් අයට අපිට පුළුවන් ක්‍රීඩාවෙන් ලංකාවේ නම ගොඩක් ඉස්සරහට අරන් යන්න. ඉතින් ඒකට අනිත් අයට මං ගැන අපිට සහයෝගයක් වෙන්න කියලා. රයිට්. එහෙනම් අපි මෙතනින් වීඩියෝ එක ඉවර කරනවා. බලපු හැම කෙනෙක්ටම තැන්කියු. අපි ඊළඟ දවසේ මේ වගේම තවත් වටින වැදගත් වීඩියෝ එකක් එක්ක හම්බ වෙමු. ප්‍රාර්ථනා කරනවා දෙස් විදෙස් සියලුම දෙනාට ආයුෂ බොහෝ වේවා. අයිබෝ.